හැමදේම මට හීනයක් වගේ. මං බුඩ පොහොසත් පවුලක ඉපදුන කෙනෙක්. අම්මා නැති වුණාට පස්සේ තාත්තා දෙවෙනි කසාදයක් කරගත්තා. මගේ කුඩම්මගේ පුතා විපුල ගොඩක් සෙල්ලක්කාර මිනිහෙක්. මගේ ජීවිතය අවුරුදු 5ක් තිස්සේ මං ගත කරේ මානසික රෝහලක ඇඳක් උඩ. මගේ විවාහය මට අවුරුදු 5ක් තිස්සේ ප්‍රතිකාර කරපු වෛද්‍යවරිය සමගම සිදුවෙච්ච එක හැමෝටම පුදුම සහගත දෙයක් වුණා. හම්බන්තොට සුළං විදුලි බලාගාරය ගලවා ඉවත් කිරීමට විදුලි බල හා පුනර්ජනනීය බල ශක්ති අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ඒ බලකාරය පවත්වාගෙන යන බදු කිරීම පළමු සුළං විදුලි බලාගාරය කොහොමද අපි වැඩි? දැන් නම් වැඩේට හොඳම කාලේ කියලා කුට මොන ලබන මාස පොය මේ වැඩේට හොඳටම හරි ගුරුනාසේ මගේ පැත්තෙන් මං කරන්න ඕන වැඩ ටික පටන් ගන්නවා. ගුරුනාසේ වැඩ ටික ගුරුනාසේ පටන් ගන්නකො ඈ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් මට කියන්න. හරි. සල්ලි මොන්න. මේ ගුරුනාසේ මේ දුවේනවා. මේ දැන් ගුරුනාසේ මෙතන ඉන්නේ කොහොමද නැහැ? ගුරුනාසේ යන්න. අපස්සකට කම්බි ඈ මම ඉක්මනට කොහොමද මම ගිහින් එන්න. හරි වැඩ ටික පටන් ගන්න බෑ. අවශ්‍ය කර්මනා ටික මම දැක්ක කරගන්න. හරි අපි ඉතිසෙල්ලා අර කොහෙද තැනක හම්බෙලා ඈ පොඩ්ඩක් හරි මතක් මේ හරි මොකද තාත්තේ මොන අමුතුවලා දුන්නේ අපිට මේ අද මොකද පුතා වෙලාද? අද ටිකක් කලින් ආවා. ඒක හොඳයි. මේ තේ ටිකක් හදන්න. ස්නේහ දුටත් තේ බොන වෙලාව යන්න. ඔයලා ටික බලන්න ඈ. දැන් නම් හොඳයි නේද? දැන් නම් හොඳයි. ඒත් අර සමහර වෙලාවට ඔළුව කැක්කුමක් හැදෙනවා මෙතනින්. එතකොට නම් අමාරුයි. රැයට වගේ හිටපු ගමන් හැදෙනවා. ඒක තමයි තියෙන්නේ. හොස්පිටල් එකේ තිබුණ ඔළුව කැක්කුම තාම තියෙනවද? ඔව් ඒක තමයි තියෙන්නේ. හැබැයි අර ඉස්සර වගේ හැදෙන්නේ නැහැ. අර සමහරක් වෙලාවල් වලට විතරයි හැදෙන්නේ. ඒක නම් බෙහෙත් දෙනකොට අඩු වෙයි. වෙන මොකුත් අමාරුවක් නැහැනේ. වෙන නම් අවුලක් නැහැ. ඉස්සර වගේ අර කල්පනාව නැති වෙන ගතිය මොකුත් නැහැ දැන්. හොඳටම හොඳයිනේ. ඔව්. ඇත්තටම විහිංගු මට ගොඩක් සතුටුයි. ඔයා මේ වගේ තත්ත්වයකට ගන්න. හිටපු හැටියට. මං නම් හිතුවේම නෑ ඔයා මේ වගේ තත්ත්වයකට ගන්න පුළුවන් ඒ කියලා. මං තාත්තෙක් වුණත් කියන්නේ මේ වගේ ලෙඩෙක් සනීප කරපු එක ගැන. තාත්තටම හරි පුදුමයි. ඔයා සනීප කරගෙන මේ වගේ තත්ත්වයකට ගත්තෙක් ගැනම. ඒ කියන්නේ සනීප කරගන්න බැරිම තත්ත්වයක ඉඳලා තියෙන්නේ මං. මං නම් හිතුවේම නෑ ඔයා සනීප වෙයි කියලා. මටත් පුදුමයි. ගොඩක් සතුටුයි මෙහෙම දකින්න හම්බෙච්ච එක ගැන.
මීට වඩා ගොඩක් සතුටු වෙන දවසක් තියෙනවා. ඒ කවද්ද? ඒ ඔයා මාව කසාද බඳින දවස. ඔයා කැමතිද ඒ දවස් ඉක්මනට එනවට? අනිවාර්යෙන්ම මං කැමතියි. ඇයි ડોක්ටර් ඔයා මං වගේ කෙනෙක්ට ආදරය කරන්න හිතුවේ? මං ඔයා ගැන හැම දෙයක්ම දන්නවා. ඔයා ගොඩක් අහිංසකයි. ඒත් මම මෙච්චර වාට ආදරෙන් කතා කරද්දී අයියෝ මට ડોක්ටර් කියලා කතා කරන්නේ. එතකොට මට ගොඩාක් දුරස් බවක් දැනෙනවා. මට සඳුනි කියලා කතා කරන්න. එතකොට මට ඔයාට ලං වෙන්න පුළුවන්. හරි. එහෙනම් මං අද ඉඳන් සඳුනි කියලා කතා කරන්න. මට මෙතනින් යන්න නම් හිතෙන්නේ නැහැ. ඒත් ඉතින් ඔයාගේ ජොබ් එක කරන්නත් එපා. මං ගිහින් එන්න දෙන්න. එහෙක පොඩ්ඩක් ඉන්න. ඔයාට ඊට මොකක් හරි වැඩක් තියනවද? හෙට නම් විශේෂ මොකුත් නැහැ. එහෙනම් අපි හම්බෙමුද? හම්බෙමු. පොඩ්ඩක් මට වත් එක්ක නිදහසේ කතා කරන්න ඕනේ. පුළුවන්. හම්බෙමු එහෙනම්. හරි. එහෙනම් ඔයා පරිස්සමෙන් ගිහින් එන්න. ආදුව කඩේට ගිහිනුත් ආවද? කෝ නර්ස් ආන්ටි? එළියේ. වාඩි වෙන්න. අපි මොනවා හරි බමුද? පොඩ්ඩක් ඉන්න. මාරන් එන්න. මේ කූල් ඩ්‍රින්ක් එකක් ඕඩර් කරා. අපි පොඩ්ඩක් කතා කර කර ඉමුවත් නේ. බලයින්නේ බොන්න එපා. මම මේ කල්පනා කරේ ඔයාගේ මුළු ජීවිත කතාවම මට කිව්වනේ. ඔයාට මං ගැන මොනවද දැනගන්න ඕනේ? සඳුනි මට කියනවද ඔයාලා තාත්තා අනාථ නිවාසයෙන් ළමෙක් අරන් හදාන්නව නේද? මට කියන්න මෙච්චර අවුරුදු ගාණක් ඉඳලා අය ඔයාලා තාත්තට එහෙම අදහසක් ආවේ? ඒක නම් මාත් දන්නේ නෑ මේක. අපේ තාත්තගෙන් ඇහුවට එයා මොකොත් කියන්නෙත් නෑ. මං හැමදාම වගේ එයාගෙන් අහනවා. ඒත් මට කිසි දෙයක් කියන්නේ නෑ. චූටි කාලේ ඉඳන් හදාගන්න දරුවා හින්දා මාත් සද්ද නැතුව ඉන්නවා. ඒක නෙමෙයි වියඟ. ඒ ළමයා මට කතා කරන්නේ අම්මා කියලා. මිනිස්සු ඉස්සරහා කතා කරනකොට මට ලැජ්ජයි එහෙම කතා කරනකොට. ඇයි ආ එහෙම කතා කරන්නේ? නෑ වියඟ. ඒ ළමයා හරිම අමුතු ළමෙක්. මං මනෝ වෛද්‍යවරියක් වෙලත් මට ඒ ළමයාගේ හැසිරීම ගැන හිතා ගන්න බෑ. මොනවා වුණත් ඒ කාගේ හරි ළමෙක් නිසාදුනේ. ඇයි මොකද්ද ඒ ළමයාගේ තියෙන අමුතු හැසිරීම? මොන වගේ අමුතු හැසිරීමද තියෙන්නේ? අනේ මට හිතා ගන්න බෑ වියඟ. සමහරලාට ජනේ දිහා බලාගෙන තනියම කතා කරනවා. ගෙදර කාත් එක්කවත් කතා කරන්නේ. ගෙදරට කවුරු හරි ආපු ගම කාමරේට ගිහින් හැංගිලා බලන් ඉන්නවා. සමහර දවසට රෑ එළි වෙනකන්
කතා කර කර තනියම hina වෙනවා. මට ඒ ළමයාගේ හැසිරීම ගැන නම් මුකුත් හිතා ගන්න බෑ. ඉතින් ඔයා මනෝ වෛද්‍යවරයෙක්නේ. ඔයාලා මේව පොඩ්ඩක් ඔයාලා හොස්පිටල් එකට අරන් ඇවිල්ලා පොඩ්ඩක් චෙක් කරලා බලුවේ නැද්ද? මං අනන්තවත් ඒ ළමයාව චෙක් කරලා ඇති. ඒත් මම ලංකාවේ හොඳම මනෝ වෛද්‍යවරයාට පෙන්නුවා. ඒත් කිසිම ප්‍රතිඵලයක් නෑ ඒකේ. මගේ දුවත් ජීවත් වෙලා ඉඳියන අද ඒ දුවගෙන් වයස ඇතිනේ. ඔයා කවද්ද විහඟ ඔය අඳුරු මතකේ අමතක කරන්නේ? අපේ තාත්තා අහනවා ඔයා කවද්ද ගෙදර එන්නේ කියලා. හරි හරි. මේ දවස් ටිකේ වැඩක් තියෙනවා. කමන්නේ මම හෙට ඔයාලා ගෙදරට එන්න. අපි මේ සම්බන්ධ ගැන කතා කරලා අපි දෙන්න සම්බන්ධ ගැන මොකක් හරි පිළිවෙලක් කියමු. සඳුනි ධනුෂ්කයේ මොකෝ මෙතන අද හොස්පිටල් එකට ගියේ නැද්ද? අද හොස්පිටල් එකේ නිමාඩු. මොකෝ සඳුනි කාර් එක වෙනස් කළාද? ඔයාගේ එක නෙමෙයි නේද? මගේ කාර් එක බ්‍රේක් ඩවුන් වෙලා. බ්‍රේක් ඩවුන් වෙලා. සඳුනි ඔයා තාමත් මේ වගේ පිස්සොත් එක්ක කතා කරන එක නවත්තලා නැහැ නේද? කාටද ධනුෂ්කයි පිස්සු? ඔයාටනේ පිස්සු. පිස්සු. මට පිස්සු හින්දා තමයි තාමත් මම ඔයා පස්සේ එළවන්නේ. කමක් නැහැ. මට ඔයා ඉක්මනට මීට් වෙන්න ඕනේ. මට වැදගත් දෙයක් කතා කරන්න තියෙනවා. ඒ මොකද්ද? දැන් කියන්නකෝ. දැන් ඒක මෙතන කියන්න බෑ. මම යන්න. මට වැඩකට යන්න තියෙනවා. මම ගිහින් එන්න. ඇයි සඳුනි ඔයා අර විදියට ධනුෂ්කට බැන්නේ? ඇයි ඒ මට කේන්ති ගියා යාවට පිස්ස කිව්වහම. හරි දැන් පරක්කු වෙනවනේ. මට වැදගත් දේවල් ගොඩක් කතා කරන්න තියෙනවා. තාත්තටත් එහෙමයි. ඔයා හෙටවත් අපේ ගෙදර එනවද? හරි හරි. හෙට මට මොන වැඩේ තිබුණා මම ඔයාලා ගෙදර එන්නම්කෝ. දැන් සතුටුද? ඔව්. දැන් අපි යන්නද? හරි. මම ගියා බම් මේ පොඩි වැඩකට. ඔව්. ඒක මම බයික් එක කැඩුනා. අම්මවා බයික් එක කැඩිලා ගෑරේජ් එකට දාලා මේ පයින් එන ගමන් බම්. මොකෝ හදිසියෙම? මම ගියා බම් මේ මාක් ලොක්කේ හොටල් එකට. ඔව්. අය මාර සිද්ධියක් දැක්ක ගියාන්කෝ. ඒ මොකද්ද? සඳුනි. ඔව්. විහංග කියන එකයි. ඔව්. අර විහංග කිව්වේ. ඔව්. ඔව් උඹට මම කලින් දවසක් කිව්වේ. ඔව්. ඕල් දෙන්න කතා කර ඉන්නවා. මම සේප් එකේ දන්නේ නැති මිනිහා වගේ ගියා ළඟට. ගින් සඳුනිට කතා කරා. ඔව්.
ඊට මම සඳුරින්ගෙන් ඇහුවා සඳුරි ඔව් මොකද මේ කොහොමද යන්නේ පිස්සොත් එක්ක කතා කරන්න කියලා. ඊට පස්සේ මට සඳුරි බැන්න ගියාන්කො මරු විදියට. මට වස්ස ලැජ්ජාව වෙයි බං. බොරම වැඩක් කියන්නද? මොකද කරන්නේ? ඔය දෙන්නේ සම්බන්ධය කොහොම හරි නැති කරන්න ප්ලෑන් එකක් ගන්නකො. මම දෙන්නගේ ලව් එක කඩන්න නේ. ඔව්. අයිඩියා එකක් තියෙනවා. කල්ලා බලමුද? මොකද්ද බං? අපේ ගොන්න බඩු ටික තියෙනවනේ. බඩු තියෙනවනේ. දාමු පැකට් එක. පැකට් එක. දාලා ගහමු 119. බඩුනි බං. ට ප්ලෑන් නේ බං උඹේ. කනේ බයි අපි ඉන්නමනේ උඹලට වගේ අයිඩියා එකක් දෙන්න ඈ. අනිවාර්යෙන් අර මේ. හැබැයි වැඩේ කල් අරින්න බෑ. හරි අවුල නෑ. හෙටම කරන්න ඕන. කියහන්කෝ. හෙටම කරන්න පුළුවන්ද කියලා? උඹ එහෙනම් උඹට පුළුවන් ද හෙට උදේ මාව හම්බෙන්න? අනිවාර්යෙන් උඹ කියන ඕන වැඩකට මම එතෙන්ට එනවා. මං එන උදේ 10ට දෙන ඔබට කෝල් එකක් දෙන්න. ඒ 10ට උද බං උදේ 10ට විතර කෝල් දීලා කොහෙද? කිව්ක පාට 10ට මේ හරි කියන් ඔබ ගාව බඩු නැද්ද? බඩු පැකට් එකක් විතර නම් තියෙනවා. ඉතින් ඒක ඉන්නේ බං. ඊන එක දාමු. කවන්නේ උඹලා වැඩන්නේ. හරි. බඩු දෙක ඉර දෙන්න පුළුවන් කියන් ඉන්නේ. අටට මේ මං කොහෙද දෙන්න ඕන කියන්කෝ. ගෝරෙන් කළු පාලම ගාවට. අරතන? ඔව්. හරි. මම එතනට බඩු ගෙනල්ලා දෙන්න. හැබැයි මම මිනිහා ඉන්න තැන හරියටම දන්නෙත් නෑ. අපිට පුළුවන් උඹ දන්නවනේ එතන? මම දන්නවා උඹ බයින්න එපා. එතෙන් දෙනා මං ගිහින් දාන් ෂුවර් එකටම. හරි. මේ දැන් අපිට යන්න බෑනේ. මං ගෙඩින් අල්ලන්නද? ඔබ ලොකු උදව්වක් මේ බාදිස්සේ ගමනක්ද දන්නේ යන්නේ. නෑ නෑ මම මේ පොඩි වැඩ කරත් එක්ක ආවේ. කවුලන්න ඒක පස්සේ කරගන්න බැරියද? නගපන්කෝ. හරි. මම ඔබ දාලා ඉන්න. තාත්තේ මේ විනකයි ඇවිල්ලා විනය පුතා එන්න පුතා වාඩි ඉතින් කොහමද මේ ඉන්නන්නේද මේ ඉතින් මොහොන බිලන් දුව හරි දැන් නම් මොකද බෑන්ක හරි ඉන්නකෝ කාල් කිඩ්නැප් එකේ හිටගෙන ඉන්නේ ගිහලා මොනවාරි මේ පුතාට බොණ්ඩ දෙයක් හදන්නේ නෑ බෑන්ක දැන් අපි මගිනු බීලාවේ කුරුම්බ ගිහිල්ලා ඒකට කමක් නෑ මම මොනවද හදාගෙන ඉන්න මොනවද බොන්නේ තේද කොෆිද ඔරෙන්ජ් ජූස් වගේ මොනවද නැත්නම් ඒක බොමු මම හදාගෙන ඉන්න ඉතින් පුතා කොහමද විස්තර මේ දවස්වල විශේෂයෙන් නම් මොකුත් වෙන්නේ නැහැ අංක සාමාන්‍ය විදිහට ඉතින් බිස්නස් කරගෙන යනවා පොඩි අදහසකුත් තියෙනවා මේ කාර් සර්විස් එකක් වගේ පටන් ගන්න බලන්න ඕනේ ඉතින් නේ බොහොමද පුතා මේ දවස්වල කතා කරන කතාවේ හැමෝම කියන්නේ බිස්නස් සවුත් කියලා හැබැයි ඉතින් පුතාට නම් එහෙම මොකක් පේන්නේ නැහැ හොඳයි වගේ මට නම් එහෙම ප්‍රශ්නයක් නැහැ අංක මොකද හරි දේ හරි වෙලාවට කරොත් බිස්නස් අවුල් වෙන්නේ නැහැ කියලා මම හිතන්නේ. ඔව් පුතා. බිස්නස් කරන ගොඩාක් අය වරදින්නේ ඔය හරි දේ හරි වෙලාවට නොකරහම. හැමතිස්සම කියනවා. ඔව්. එයා තමයි ස්නේහ දුව. හරි පුදුමයි අද එළියට ආවා. වෙනදට කාමරේට වැදිච්ච ගමන්මයි. මොනවා හිතලා ඔයාලට තාත්තා කිව්වත් දන්නේ නැහැ. එතකොට අංකල් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇයි අංකල්ට එකපාරටම මේ ළමා නිවාසයෙන් ළමෙක් අරන් හදාගන්න හිතුනේ? හරි. මේ පුතා
අපි ඔය පස්සේ කතා කරමුකෝ. හා? අපි දැන් කාරණාවට බයි. මම පුතාව හම්බ වෙන්න ඉති කාරණාව. පුතා මගේ දුව නිතරම පුතා ගැන කතා කරනවා. මට මගේ දුව විශ්වාසයි. මම දන්නවා යා කවදාකවත් වැරදි තීරණයක් ගන්නේ නැහැ කියලා. මම පුතා ගැන හොඳට හොයලා බලමු. පුතා දැන් පුතාගේ අතීත කතා ඔක්කොම අමතක කරා. ඒවා වැඩිලා ගියා. දැන් අපි අනාගතයට බලමු. පුතායි දුවයි කතා කරගෙන කැමති පිළිවෙලකට විවාහය දාගන්න. මගෙන් කෙරෙන්න ඕන දේ විතරක් මට කියන්න. පුතා දුවගේ අම්මා මගේ නෝනා මැරිච්ච දා ඉඳන් මම ওই දුව බලාගත්තේ S2 වගේ. කිසිම දුකක් මම යාට දුන්නේ නැහැ. මම දන්නවා පුතා මගේ දුව හොඳින් බලාගන්න. බය වෙන්න බං කල්. මගේ S2 වගේ මම සඳහන් බලාගන්න. පුතා අද ඉඳන් ඉඳලා කෑම ටිකක් කාලාම යන්න ඕනේ. හොඳේ? අධ්‍යයක අද නම් වෙලාවක් නැහැ. මම පස්සේ දවසක කාලා යන්න එන්නම්කෝ. හරි. එහෙනම් ඔයගොල්ලෝ කතා කරලා ඉන්න. මම යන වත්තපල්ලේ මට පොඩි වැඩක් තියෙනවා. හරිද? කතා. තින් තේ හොඳයි. නේද? තාත්තා මොනවද කිව්වේ? මොනක් ඒව කතා කරන්නේ? මොනවද? අපි ගැන. මොකද බං පරක්කු? නැද්ද මචං ඉතින් මේ වගේ වැඩ කරනකොට ඔය දන්නවනේ පොලිසිය සීන් එහෙම. දැන් ඇත්ත තමයි. බඩු ගෙනාව නේද? බඩු නම් ගෙනාවා. හැබැයි මචං මේ ඔබ දන්නව ලස්ස ගානක් කරන බඩු හොඳේ. ඒක ප්‍රශ්නයක් නෑ. වැඩේ හරි ගියන් පස්සේ මම ඔබට අනිවාර්යෙන් සලකනවා බං ඈ. හරි මම දන්නවනේ මම ඔබ ගැන බං යදී ආශය කරපු පුරන් නෙමෙයිනේ. නේද? බඩු විකුණන හැටි දන්නවනේ කවුරුත්. කන්නේ. එහෙනම් මේ කෝ පෙන්නම් බඩු ටික. බඩු කොහමද? අර යන්ද වැඩි ටික්මට ඔබ දන්නවනේ පොට් එක. අනිවාර්යෙන් බා මම හොල්ලත් දෙන්න වැඩේ කරගෙන ඈ හරි බා මම පරිස්සමෙන් ඉන්නවා Namaskar. Inna dulu. Hamza datang ke India. Dia beri berak ke. Sekolah dulu dia apa? Itu ni. dia lah. ඒ යාළුවෙක් එක්ක මම මේ ළඟට ආවා. ඒ ගමන් තමයි මේ කිව්වේ මිනිහා මේ වියඟ වේ ළඟ ඉන්නේ.
පොඩ්ඩක් හම්බෙලා කතා කරලා බලන්න කියලා. ඉතින් මං ඒ ගමන් ආවා මෙහාට. ඒ විතරක් නෙමෙයි මං හම්බෙන්නේ හිටියේ මේ වැදගත් කාරණාවක් තියෙනවා කතා කරගන්නත් එක්ක. මේ බා දීලේ මේ හොඳයි බා මේ වෙලාවේ ඉතින් බහත් එක්ක මොනවද හදාගෙන බලමුකෝ බීලම කතා කරමු. කතා කරන්නේ. බීලම කතා කරමුකෝ. ඔබට වෙන දේ බලාගමු ඉතින් ඈ. සඳුනිකේ ඔබේ සම්බන්ධය අද මෙන්න මේකෙන් තමයි ඉවර කරන්නේ. දාන්කෝ. මේ කුඩු පැකට් එක පොලිසියට මාට්ටු වුණාම ඔබ ඇතුලේ මම දැම්ම ගහනම් 11 ලයින් එකට Danushka මොකද්ද මේ Danushka Danushka මොකද්ද ඇයි බං මොකද්ද නේ ඒ කතා Danushka මොකද්ද නේ කතා කරන්නේ මේ අනේ අංකල් හදිසියක් ඉක්මනට අපේ ගෙදරට එන්න පුළුවන් සමුලිත් එක්ක. හරි. සමුලිත් දුව. ලැස්ති නම් බිහගෙන්න කියනවා. මොකද පුතා උනේ? අංකල් මේ බලන්නකෝ අංකල්. තමුස්ක උදේ පාන්දරම අපේ ගෙදර ආවා. හරිද? ඊට පස්සේ මම මිනිහට බීම එකක් හදන්න කියලා කුස්සියට ගියා. කුස්සියට ගිහින් එනකොට එක පාටම කෑ ගහලා මෙතන බීම පෙරලිලා දෙවනක් කරන්න පටන් ගත්තා. මම ඒක අංකල්ට ෆෝන් කරේ. දැන් කොහොමද මිනිහට? දැන් මේ සමුනේ පොඩ්ඩක් බලනවා. මම සමුනේ කතා කරලා කියා ડોක්ටර් කෙනෙක් නේ මොකක් හරි බලන්න දැන්. එහෙම තනුෂ්ක මොකටද ගොඩක් බය වෙලා. මේක මානසික රෝගයක් තමයි. මම නම් හිතන්නේ පුතා ඔතන වෙන දෙයක් වෙලා තියෙනවා. ඕකට ඉතින් මනෝවෛද්‍ය විද්‍යාවෙන් ඉස්තුම් වල වැඩක් නැහැ. හොඳ කට්ටඩියෙක් හොයලා ගුරුකමක් කරා නම් හරි. මම ඔය ගුරුකම විශ්වාස කරන්නේ නැහැ
තාත්තේ? මොසනේ මම හිතන විදිහට අංකල් කියන්නේ හරි. අපි මේ අංකල් කියන විදිහට කවුරු හරි ගුණරාජ කෙනෙක් හම්බෙමු. ඔව් පුතා. ඕකට මම දන්න හොඳ දුර්නාස කෙනෙක් ඉන්නවා. මං යාට කියන්නේ. මිනිහට ඕනම බන්ධනයක් කපන්න පුළුවන්. පුතා කියලා යවන්න. ඉතින් අංකල් කියමුකෝ. මේ මට ඕකට යන්න බෑ. මට දැන් ලොකු රාජකාරී කෙනෙක් තියෙනවා. පුතා සමුනියොත් එක්ක යන්න. උතුර අංකල් ධනුෂ්කර මොකක්ද කරන්නේ? ධනුෂ්කව හොඳ රණුවක් කරන් බඳලා කියලා යන්න. මම යනවා. ආසේ වැඩ වසන්නා වූද පොළවේ වැඩ වසන්නා වූද සියලුම ලෝකවල වැඩ වසන්නා වූද සියලුම දිව්‍ය රාජෝත්තමදා සම්මතුතික දෙවියන් වහන්සේලාද අනිකුත් දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදය පිහිට අපිට ලැබුණා සේම උන්වහන්සේලා මේ සදෙව් ලෝකටම ඒ වගේම පතන්නා වූ ලෝකිකින් පොදියකින් අමා මහා නිවන ලබා ගැනීමට හේතු වාසනා වේවා කියමා ප්‍රාර්ථනා කරනවා වගේම අපේ යහපත් වැඩ කටයුතු සියල්ලම ඉෂ්ට සිද්ධ කර දෙන ලෙස උන්වහන්සේලාටම බාර කරමි. මාගේ මේ යහපත් ප්‍රාර්ථනාව ඉෂ්ට කර දෙන සීප්වා ඉදිරියටත් මතුවටත් මේ සියලුම දෙනාට යහපතක් කිරීමට අවස්ථාව සකසා දෙත්වා. කකරින උත්තර දෙනවා. කවුරු හරි යනවා. මහත්තයෝ මම දැනගෙන හිටියා. මහත්තයයි නෝනයි මෙතෙන්ට සම්ප්‍රාප්ත වෙනවයි කියලා. මහත්තයා හිතන්න එපා. තනියම මේ ගමන ආවයි කියලා. අර ඉන්නේ මෙතෙන්ට ගොඩ බා ගන්න බැරුව. නෝනාගේ මූණ දිහා බැලුවාම මට පොඩි අමුත්තක් තියෙනවා. තරහ ගන්න කාරි නෑ. මාත් ඇවිල්ලා හැමෝටම වෛත්‍රී කරන කෙනෙක්. නෝනා මේ ගමන ආවට නෝනා මේ ගමන ආවේ අකමැත්තෙන්. හරි නේද මං කිව්වා. මහත්තයා ඇත්තෙන්ම අනුකම්පාවෙන් අත්‍යවශ්‍යම නිසා මේ ගමන ආවේ. එහෙම නේද? නෝනාට මහත්තයා හිතන්න එපා. ඔය දෙන්න තනියම ආවයි කියලා මේ ගමන. අනේ ගුරුනාසේ අපි වෙන්නේ මේ ප්‍රශ්න අපිට ඉස්සරහට දෙන්න. හරි. මහත්තයෝ මම ප්‍රශ්නේ විසඳන්නම්. අපිට තියෙන්න ඕනේ ඉවසීම කියන එක. අපිට මෙතන ඉඳන් එතන පාලනය කළ හැකි. පොඩ්ඩක් ඉවසන්න. මගේ තියෙනවනේ රාජකාරී.
Mama sekarang anjung. Mama sekarang anjung. Dan iting ඕන දිහා කයා. එන්න නෝනෝ. Dan යමු. Ayo berlari. Mega magitana. Mega magitana. Oh,
පරිගන්න බලාගෙන තෝවිලා මම ඒ පන්න හදනවා ඉතින් මම කියලා පරිගන්න හදන්නවා මම පරිගන්න හදන්නේ උඹ තමයි දෙයියයි වින්නම යවන්න හදන්නේ අවුරුදු 60 උඹ දෙයියන් ඉන්නේ පරිගන්න මං කලින් කසාද බෙන්දලා ඉඳපු කෙනා. වියද ප්‍රශ්න විසඳගෙන මයිලට ගන්න. malah dia pernah kali bilang, hey, lihat orang lagi. Dengar bagian ni. Dengar bagian ni. Ikini, bisa gak paham deh. Siapa? Iya, bisa gak paham deh. Iya lagi kena kau deh. Begitu. Dia gigi magi dua. Jangan pakai buat apa dia tu? Pakai buat apa dia tu? Iya. Iya tak pakai kalau boleh beli pak. Mak asal ada nak hukum. Mak hukum asal ada. Samsung ni. Dan kia bang, kau apa dah? Kau ni, kia bang? Ek abhirasak, mage marne ke abhirasak, mama merune bave, viye ke dana gatine, passe tike. වියක දැන ගන්න පටන් ගත්තා. ඊට පස්සේ වියකට ටික පිස්සු හැදෙන්න පටන් ගත්තා. පිස්සු හැදෙන්න පටන් ගත්තා. IX එකක්ද? මේ මට පොඩ බලන්න හරියන එකක් තමයි ඇන්ඩ්‍රොයිඩ් එකක් වගේ. ඔය මචං මම බැලුවේ පොඩි ගානේ තමයි. අන්න හරි. ඔව්. නෑ ලොකු ගානේ නම් එච්චර සෙට් වෙන්නේ නෑ. මට පොඩි ගානේ මොකක් හරි පොත දෙන්නොත්. ඔව්. හරි මචං හරි. කමන්නේ ප්‍රයිස් ඕකේ. ඔබ ඕකේ වැඩේ ඕකේ කරමු. හරි. අවුලක් නෑ.
හරි කමන්නේ. ඒ ගානුනට කමන්නේ. මම වියඟගේ තේ කෝප්පයට වස දැම්මා. වියඟව මරන්න හිතාගෙන. විහංග මොකක්ද කරන්නේ? දුවම් මේ ළමයි. දැන් කොහොම වත්තට එනවද? වට අමාරු නැද්ද ඈ? ඒක නෙමෙයි මේ අද පන්ති නැද්ද? නෑ විහංග. අද පන්ති නෑ. ඒක නෙවෙයි. ඔයා මොකක්ද කරන්නේ? අර කොහෙන්ද මන් දන්නේ නැහැ පූසෙක් ඇවිල්ලා ඉඳී. අන්න ඌගේ ඉස්සරහා ලේවවුණු දදා ඉඳියා. ඊට ටික වෙලා බලනකොට ඌ මැරිලා. අන්න ඌ මේ පොඩ්ඩ වැරදුවා. හරි මේ වැඩ නෑ. යන්. හරි ඉස්සරහේ. වියඟ තේ කෝප්පේ බීලා තිබුණේ නෑ. පස්සේ ඒ තේ ටික පූසට දාලා තිබුණා. එතකොට ඒ තේ ටික බීලා තිබුණේ පූසා. ගෙදර හිටිය පූසා. තමාගේ ස්වාමි පුරුෂයා මරන්න හැදුවේ ඇයි? වියඟව කසාද බැන්නේ. වියඟව කසාද බැන්නේ බොරුවට. වියඟ මට ආදරය කළාට වියඟට මං ආදරය කළේ නෑ. මං ආදරය කළේ වියඟගේ කුඩම්මගේ පුතා විපුලට. විපුලට ආදරය කළා නම් ඇයි වියඟව බැන්දේ? වියඟව බොරුවට කසාද බැන්දේ විපුල කියපු නිසා. විපුලගේ කීමට තමයි මම වියඟව කසාද බැන්දේ. නැතුව මගේ හිතේ ඇතිව නෙමෙයි. විපුල තමයි කිව්වේ. විපුලව කසාද බඳිනවා නම් වියඟ බොරුවට කසාද බැඳලා වියඟව මරන්න කියලා. නැත්තම් විපුලව බෑ කිව්වම අප කසාද බඳිනවා. ඒ කියන්නේ වියඟව මරන්න ඕනේ හන්ද තමයි වියඟව බැන්දේ. මේක කසාදයක් නෙමෙයි. මේක මරාලයක් බොල. ඇයි විපුල මහත්තයා වියඟ මහත්තයාව මරන්න හැදුවේ? කතා කරපන්. වියඟට ගොඩක් දේපොළ තිබුණා. ඒ දේපොළ ටික ගන්න හිතාගෙන තමයි වියඟව කසාද බැඳලා වියඟව මරන්න කිව්වේ. පංජා විපුල මහත්තයා එන්න වාඩි වෙන්න. කොයි විපුල මහත්තයා වාහනේ? අද. ඔව් වාහනේ තමයි ආවේ නංජා. මේ ටික එන්න මාරුයි. ඉතින් බලලා දාලා ආවේ.
ඒ රංජා මම උඹට මේ දේ කියන්නමයි දී. මේ මොකද විපුල මහත්තයා? උඹට මතකද කල්පනා? ඒක මං ගැන ගොඩක් බලාපොරොත්තු වෙන්න ඉන්නේ බා. ඒකිට මම බදින්න ඕනේ. මං ඉතින් කිව්වා මම බදින්න ඕනේ නම් විහංගව යාළු කරගෙන විහංගව මදින්න කියලා. එතකොට බං කල්පනාගේ මාර්ගයෙන් විහංගව මරලා විහංගගේ සම්පූර්ණ දේපල මගේ කරගන්න පුළුවන්. ඒකේම කරාද විපුල මහත්තයා? මොකෝ නැත්තේ බං. මට ඒකේ වදින්න බෑ. අනික ඒකේ දුප්පත් පවුල කෙල්ලේ. මට ඒකේ වදින්න ඕන නම් අපේ අම්මට මොකද දෑවැද්දක් පෙන්නන්න ඕන. ඒ නිසා රංජන් මම ඒකේ ඉත්ත කරගෙන මගේ දේවල් මම කරගන්න. මේ ඒකේ විපුල මහත්තයා වඳින්න නැතුව විහංගව වඳිනද? මම ඒකට කියලා තියෙන්නේ මාව වදින්න ඕනේ නම් අපේ අම්මට ලොකු දෑවැද්දක් පෙන්නන්න ඕනේ කියලා. අනික ඒක දුප්පත් නේ බං. ඒකට පෙන්නන්න ලොකු දෑවැද්දකුත් නැහැ. ඒ නිසා රංජන් මම කියපු දෙයට එක පයින් මේ කැමති වුණා. ෂා මරුනේ. අනිවාර්යයෙන්ම විපුල මහත්තයා අපිට සලකන්න ඕනි. අනිවාර්යයෙන්ම රංජා අනිවාර්යයෙන්ම මේ සම්බන්ධ දිගින් දිගටම ගිහිල්ලා ඒකි විහංගව මරලා කොයි වෙලාවකරි මාගාවෙන් දඟලනවා. අන්නේ වෙලාවට උඹට තියෙන්නේ ඒකි උස්සලා ඉවරක් කළා දාපන්. අනිවාර්යයෙන් විපුල මහත්තයා. විපුල මහත්තයා කියන්නේ හරියටම වෙලාවට මට කෝල් එකක් දෙන එක විතරයි. මොකද විපුල මහත්තයා කියන දේ මම බෑ කියලා නෑනේ. අනිවාර්යයෙන් මම වැඩේ කරනවා. ඒ රංජා මම යන්නම්. මට ඒ කියන වයිඩක් ආපු ගමන් මම ඔබට නිවුස් දෙනවා. හැබැයි රංජා මේකත් මතක තියාගන්න. මේ රහස දන්නේ ඔබයි මායි විතරයි. හරි? එහෙනම් යන්න. ඔබ විහංගගේ දේ කොම්පෙට වහදාලා විහංග බලේ නෑ. සරසන. ඔබ කොහමද විහංගව මරන්න උත්සාහ ගත්තේ? කතා කරන්න. ඊට පස්සේ මම විහංගව මරන්න උත්සාහ කළේ නෑ. එතකොටත් මම මැරිලයි හිටියේ. මැරිලයි හිටියේ. ඔබ මැරිලා හිටියේ. ඒ කියන්නේ උඹේ අවතාරේ එතකොට මේ හැමතැන වෙවිද්දේ රවුම් ගෙහුවේ. කතා කරනවා. මගේ අවතාරේ තමයි. සාමාන්‍ය සාර්ථක ප්‍රොජෙක්ට්. සාර්ථක එතකොට කියපන් ඔබ මලේ කොහමද කියලා. කියපන් මම මරුනේ. ඔබ දැක්කම කල්පනාව ඒකේ දැන් දඩුවකුත් ලැබෙන්නේ. ඒකේ මගෙන් අහනවා කවද්ද මම ඒක වැඩි කරන්න කියලා.
රංජා උඩ හිතහන්කෝ බා. මම කොහමද දරුවෙක් හම්බෙන්න ඉන්න ගෑණියෙක් බාරගන්න? ඉතින් කල්පනා තාම විහගව මරලා නැහැ නේ. පොඩි දහකෝ මම කියනකම්. මං ඒකෙට කිව්වා ඒකෙවයි ඒකේ ලැබෙනින් දරුවෝයි මම බාර ගන්නම් කියලා. හොඳට බලා ගන්නම් කියලා. ඒකී මං කියපු දෙයට ඒකේලා කැමති වුණා. ඒ කිරංජා එවලෙන් ප්ලෑන් කරා අරුව මරන්නේ කොහොමද කියලා. ඒකී අරුව ඉවර කරේ ගමන් ඒ හැම දේ බලන්න අයිති මට. එහෙනම් පුරුමත්තා මම ගිහින් එන්න. වැඩේ හරි ගෙවන් කෝල් එකක් දෙන්න. මම යන්නම්. හෙලෝ කල්පනා. හෙලෝ විපුල. මාව ඉංගට වස දැම්මා. මං දැන් එන්නද? හොඳයි. ඔයා එන්න. මං එන්නවා ගන්න. මං ඇඳුම් ගේන්න ඕනිද? ඇඳුම් මුත් ගේන්න ඕනේ නැහැ. ඔයා ඉක්මනට එන්න. හරි. මං කොහාට දෙන්න ඕන? අර අපි වෙන්ද හැමෙතනට. හරි හොඳයි. මං එන්නම්. හෙලෝ විපුල මහත්තයා. හෙලෝ රංජා. මොකද ඉන්නේ? මං ගෙදර ඉන්නේ. මේ මම ඉදා කිව්ව වැඩේ. අර කෙල්ල බං. දැන් එනවා කොට්ටම්බ ගලකට. උඹට තියෙන්නේ වීල් එක දාගත්තා. කොහෙට වරන් කියලා ඉවර කළා බං. හරි? හරි මහත්තයා හරි. හරි. ඕකේ. බයි. මිස් කල්පනාද? විපුල මහත්තයා ගුවා මිස්ටර් කරගෙන ඉන්න කියලා. හරි. කොහෙද විපුල මහත්තයා ඉන්නේ? ඉස්සරහින් අපි යන්න. විපුල මහත්තයා ඉස්සරහින් අපි පයින් යන්න ඉස්සරහට. වාහනේ යන්නත් බෑනේ. හරි යමු. ඔබට ඉස්සරහින් මේ කොහෙද මේ? මේ පාළු පාරක් නේ. විපුල මහත්තයා ඉස්සරහින් ඉන්නවා. ඉක්මනට යන්න. දාරින් මාව. එයිම නෑ ඉක්මනට යන්න. යා ඉක්මනට වරන් යන්න. දාරින්. විපුල මහත්තයා වැඩේ සිතට කළා. නියම රංජා. අපි යමු කියනවා. රින්ග් එකක් දාලාම කතා කරමු.
රංජා. උඹට හොඳට විශ්වාසයිද? කල්පනා ඉවරක් කරා කියලා. අනිවාර්යයෙන්ම මට වැඩේ ටිකටම දුන්නා. රංජන් උඹ කාලයක් තිස්සේ මගේ වැඩවලට උදව් කරා. ඒත් මට උඹව තියාගන්න බයයි. හරි? උඹත් ඵලයන් කල්පනාගේ ලෝකෙට. මගේ වැඩේ හරි. විහඟයි කල්පනයි ඒ වගේම මම කොන්ට්‍රැක්ට් එක බාර දුන්න මගේ ගෝලයා රංජන්වයි තුන් දෙනාම ඉවරක් කරා. දැන් මේ හැම දේවලම මගේ. මම මැරෙන මොහොතේ මට වියඟව ගොඩාක් මතක් වුණා. ගොඩාක් ආදරේ දැනුණා. මම වියඟට මගේ අඩුව දෙන්න තිබුණේ නෑ. මම ඊට පස්සේ වියඟ ළඟට ගියා. අවතාරයක් වෙලා. වියඟ ළඟට ගියා අවතාරයක් වෙලා. අවතාරය වටේම කැරකුණා. එහෙම නේද? අවතාරය බදන්නවනේ. ඒ කුරුණාන්සෙට අවතාර මොකද්ද? Dengan Wala hari yang mungkin bukan tahu. ඔව් ගියද? ඔයාගේ මේ චූටි දුවද ගොඩාක් දඟලනවා. එයාට මේ ගෙදර ඉන්න බැරුව වෙන්නේ. ඒකයි මම මෙහෙම ඉන්නේ. මට කියන්නකෝ එක දුවගේ අදහසක්ද නැත්නම් අම්මගේ අදහසක්ද? ඇත්තටම ඉන්නේ මට මේ ගෙදර ඉන්න කිසිම අදහසක් නෑ. කිසිම කැමැත්තක් නෑ. ඒක නිසා අපි යමු ඔයාගේ අනිත් බලන්නකෝ දැන් වෙලාව මේ කොහොමද යන්නේ? ගොඩක් වෙලා දැන් යන්නේ. උත්තර දුර කරන්න කියලා නේ? අනේ මේක අපි කොහොම හරි යමු. මට මේ ගෙදර ඉන්න කිසිම කැමැත්තක් නෑ. ඒ ගියාම මට ටිකක් හරි නිදහසේ ඉන්න පුළුවන්. හරි හරි. මෙහෙලා ඇස්තෙන්කෝ. දැන් මගෙත් අපිට ඉක්මනට යන්න ඕනේ. කියන්නේ Ayun ba biyang
මහත්තයව අනිත් ගෙදරට එක්කන් ගියේ. කතා කරමු. අනිත් ගෙදරට එක්ක ගියේ. මම අවතාරයක් වෙලා වේග මාත්‍යා ගාවට ආවෙත් මම මැරුණ බව දැනගනී කියලා. ඊට පස්සේ විටින් විට මට දැනුණා මම මැරුණ බව වේග මාත්‍යට ආරංචි වෙයි කියලා මේ ගෙදරදී. ඊට පස්සේ තමයි මම අවතාරයක් වෙලා මගේ බලකිරීම මත වේග මාත්‍යා අනෙක් ගෙදරට කල්පනා එන්නේ නැහැ. ඒක මාත්‍යත් ඇවිල්ලා නේ. යුව මාත්‍යා. කොහෙද සයිමන් ගියේ? මේ ගෙවල් ඔක්කොම අරලා දාලා කොහොමද ගෙවල් බලන්නේ? ඈ? දැන් මම මෙහෙට ඇවිල්ලා ඇඳුම් මාරු කරලා පැය භාගයකට වැඩි. කොහෙද ගියේ? මාත්‍යෝ ලයින් එකේ වතුර නැහැ මේ ඒ ගමන මම පොඩ්ඩක් දොරට ගිහින් නාගෙන එන්න කියලා කිව්වා. යකෝ ගිය බාර දෙන්න විශ්වාසයක් ඇතුව. හරිද? ඒ විශ්වාස රැකගෙන වැඩ කරන්න දැනගන්න ඕනේ. මෙහෙම ගෙවල් අරලා දාලා ගිහලා හොරෙක්ක් ගන්න මොකද කරන්නේ? ඒක ඇත්ත මාත්‍යෝ මට පොඩ්ඩක් සමා වෙන්න. පොඩ්ඩක් අමතක. ඇයි මාත්‍යෝ මේ කලබලස් මෙහෙයන්නේ? මොන කලබලයක්ද බං? නෑ. කාගේ හරි ගුරුවක් වෙන්නේ. කොහොමද නෝන? ඇයි බං ඔබ ස්පෝට් වෙලාද ඈ? මේ මෙච්චර මගේ ඉස්සරහා පුටු ඉඳගෙන ඔබට ඇස් දෙක පොට් වෙලාද ඇත්තටම? මේ මට දැන් ඉන්නවද? කල්පනා වාදිලා උෂා දාන්න ඔබ බැලි දියන්නේ අප්පා. එන්නට මහසි. මිනිහෙක් මැරුණට පස්සේ ඒ මිනිහාගේ ගොඩාක් චිත්ත ශක්තිය බලවත් වෙනවා. මම ඒ චිත්ත ශක්තිය පාවිච්චි කරලා වියංගගේ ෆෝන් එක නතර කළා. ඇයි උඹ එහෙම නතර කළේ? මම ඒ ෆෝන් එක නතර කළේ වියංගට නිතර කෝල් එනවා මම මැරුණ බව දැනගන්න. මම මැරගන්න නිසා තමයි මම වියංගගේ ෆෝන් එක නතර කළේ. ඒ ගෙදර හිටිය සයිමන් දැනගෙන හිටියේ මම මැරුණ බව. සයිමන් එතකොට සයිමන් කිව්වේ නැද්ද නියග මහත්තයාගේ විස්තරය ගැන? පළවෙනි දවසේ නම් කියන්න ඇදුවා. ඒත් කිව්වේ නෑ. දෙවෙනි දවසේ කියන්න උත්සාහ කරා. මම එතකොට ඒක වැළැක්කුවා. ඇයි සයිමන්ට මොකද කළේ? සයිමන්ට මොකද කළේ? ජපන් හදිස්සියෙම උදේ පාන්දර 7:00 විතර කෝල් එකක් ආවා. ඉතින්
එතකොට වියඟ නිදාගෙන හිටියේ. එතකොට මම මගේ අවතාරයෙන් වියඟගේ ශරීරයට ඇතුල් වුණා. හලෝ මම විපුල මහත්තයාට ඊයේ දන් කෝල් ගන්න. මේ වැඩේ කරගන්න බැරි වුණාද? ඔව් බං. විහංකාරය මැරලා නැහැ. ෂේ. මම අර කල්පනා කියන කිල්ලත් මරලා දැම්ම බං. තව අපේ රංජන් ඌවත් මැරුවා. සයිමන් මොකටද වියංකාරය එකපාරට මේ ආවේ? දැන් ඉතින් මොකද කරන්නේ? අනේ මන් දන්නේ නැහැ ආපු වෙලාවෙ ඉඳන් තනියෙන් කියෝ. සයිමන්. ඇයි මොකද සයිමන්? සයිමන් හෙලෝ. එතකොට පොලිසියෙන් නැවිදින් වියඟව අල්ලගෙන ගියා. වියඟව අල්ලගෙන ගියත් වියඟට පිස්සු ඇදිලා තිබුණේ. ඒ නිසා වියඟගෙන් කිසිම දෙයක් දැනගන්න පොලිසියට තිබුණේ නැහැ. ඊට පස්සේ පොලිසිය වියඟ රෝහලට ඇතුළත් කළා. රෝහලට. එතකොට මගේ දුවට මොකක්ද උනේ? දැන් කොහෙද යන්නේ? දුවට කිසි දෙයක් උන්නේ නැහැ. මම ඉස්පිරිතාලෙට ඇතුළත් කරනකොට මම මැරිලා හිටියේ. ඒ දුවට කිසි දෙයක් වුණේ නැහැ. දුව ජීවතුන් අතර ජීවත් වෙනවා. ඒකේ ඉන්න ලොකු ඩොක්ටර් ඒක හැංගුවා. මගේ දුව ජීවත් වෙනවා කියන එක. හැංගුවා. සෝතාස්තික්‍රාස්රාස්විතුවා. හැංගුවා. ඒ කියන්නේ මම දුවත් එක්ක මැරුණා කියලා. ඊට පස්සේ ඒ දුව සඳුනිගේ තාත්තට විකුණුවා. මොකක්ද? ඒකෙන් වික්‍රමනායක අංගලෙන් දෙරින් මගේ දරුවද?
මිහග මහත්තයා ගියාට කමක් නෑ මුල. කියපන්. ඔබට විස්තරේ කියපන්. සඳුනිගේ තාත්තා මගේ දරුවා ජීවත් කරන්නේ නිදානයක් ගන්න. මාළු රංචුවක්ම ඉන්නවා ඈ. දොළ උඩහට ගියාම ඔයිට වඩා ලස්සන මාළු රංචු පිටින් ඉන්නවා. ඒ විතරක් නෙමෙයි. කුරුල්ලෝ ලස්සන කුරුල්ලෝ ඉන්නවා ඈ. එතකොට හාපැටව ඉන්නවා, මෝපැටව ඉන්නවා ඈ. යන්කෝ උඩහට පෙන්නන්න. මේ දොළ උඩහටම යන්. ඒ විතරක් නෙමෙයි. දොළ උඩහට එනවා වතුර බොන්න මෝ රංචුවක් මේනවා. ඒකට පුළුවන් උඩහට ගිහිල්ලා ඈ ඒ මෝ රංචු වතුර බොන හැටි බලාගන්න. හාපැටව ඉන්නවා යන්කෝ උඩහට ඈ. බයින් දෙපා ඈමා. යන්. සඳුනි මට කියන්න කොහෙද ඔයාලා තාත්තා ඉන්නේ? ඔයාලා ගෙදර ඉන්නේ මගේ දුව. මට යා බලන්න ඕනේ දැන්වත්. මගේ දුව ඉන්නේ කොහෙද කියලා කියන්න. ළමයා සුරක්ෂිත වෙද්දී මම මහත්තයෝ පොඩක් ඉක්මන් කළා නම් ඉතින් මතු නේද මේ නැකත් වෙලාව හරි මහත්තයෝ මේ කලබල වෙලා බෑ මේ මන්ත්‍ර ටික ජප වෙන්න ඕනේ හරි ඉක්මන් කරන්න මහත්තයෝ මට සමාවෙන්න මේක යක්ෂ අඩවියක් මේක යක්කු පාලනය කරන ප්‍රදේශයක් අර යකා මට මෙල්ල නෑ මහත්තයෝ මක්කොල්ලවත් මට මෙල්ල වෙන්නේ කවුද? මම තමයි යකෝ කල්පනා. දුවගේ. අම්මා මම දුවගේ අම්මා මොකද කරන්නේ? මගේ ළමයා අරගෙන. මේ දුවගේ අම්මා තමයි මං අල්ගනා ළමයා හදාගත්තදෝ මේ නිදානට පිළි දෙන්නද අවුරුදු 6ක් තිස්සේ මම බලාගෙන හිටියේ මේ පලිය ගන්න
ඔන්න ඔය දේ තමයි ඔයාලා අම්මට උනේ. මොනවා වුණත් එයා හොඳ තැනක දැන් ජීවත් වෙලා ඇති. මොනවා වුණත් ඔයාගේ අම්මා එයා හැමදේම කරේ ඔයයි මායි. මේ සිද්ධිය අවුරුදු ගානකට කලින් වෙනකොට ඔයා ගොඩක් පොඩි. ඉතින් ඔයාට මේ දේවල් මොකුත් තේරෙන්නේ නැහැ ඒ කාලේ. කොහොමුණත් මේ හැමදේම හොඳට වෙනවා. මේක තමයි දුවේ මගේ කතාව. මාස 3කට පස්සේ මායි සඳුනේ විවාහ වුණා. ධනුෂ්ක හොඳ අතට හැරෙන්න මාස ගණනාවක් ගත වුණා. මගේ දුර ස්නේහ ආයෙත් මගේ ළඟට ආවා. මේ තමයි මගේ ආදරණීය කතාව.